මට දැනගන්න ඕනේ මට තාත්තා කෝ කියලා. අඩුම ගාන තාත්තා මරලා තිබ්බා නම් අද මම ආවිල්ලා මේක ඉන්නවා කියන්නේ මේ සිංහල කතා කරන්න පුළුවන් කියන්නේ මගේ තාත්තා නිසා. තාත්තා තමයි මට කියලා දුන්නේ සිංහල. හැබැයි අද නෑ, අද කොහෙද කියලා හොයන්න නෑ. කොච්චර කැකුව තියෙනවද කියලා හිතලා බලන්න කමක් නෑ. හැබැයි මම කවුරු මාව මරලා දැම්මොත් මගේ තාත්තා වෙනුවට මම පෙනී හිටිනවා. මගේ තාත්තා ඇත්තටම 1966 ඉඳන් 83 වෙනකම් පොලිසිය වැඩ කරලා 89 ඉඳන් කොටිය වැඩ කරා 2009 වෙනකම්. මගේ තාත්තා තමයි එකපාරක් කිලිනොච්චි වෙලා ඇවිල්ලා මේ මිනි මරලා දාලා තියලා යනකොට මැන්නාරම් වල තාත්තා තමයි ගෙනල්ලා සාවච්චි වලට දුන්නා. හැබැයි මගේ තාත්තා අවි අවි හොරගෙන කාටවත් බඩි තියලා නෑ. හැබැයි 2009 කකුල තුවාල වෙලා මතක තියාගන්න මේ තාත්තට ඇම්බියුටේට් කරා අයියා මේ below the knee amputation මේ ඇනස්තීසියා නැතුව. හිතලා බලන්නකෝ. ඊට පස්සේ පුදුමාතර හොස්පිටල් එක මට අඩන්න කැමති නෑ මේ මයික් එකේ. පුදුමාතර හොස්පිටල් එකේ බඩේ තුවාල වුණා, ආපහු මාතර හොස්පිටල් එකට ගහලා. ඊට පස්සේ ICRC එකෙන් ගෙනාවා ට්‍රින්ගෝ හොස්පිටල් එකේ. ට්‍රින්ගෝ හොස්පිටල් එකෙන් ගෙනල්ලා පදවිය හොස්පිටල් එකේ ගෙනිනකොට 2009 මම එතකොට පදවිය හොස්පිටල් එකට ගෙනාවා. පදවිය හොස්පිටල් එකෙන් නම් තාත්තා නෑ. ඊට පස්සේ 2012 අපි නඩුව දැම්ම තාත්තා කෝ කියලා හොයන්න CID එක අපිට ඇති වෙන්න ආතල් දුන්නා, ආමි එක ආතල් දුන්නා. එතකොට මම මෙඩිකල් ස්ටුඩන්ට් එක තර්ඩ් ඉයර් ෆෝර්ත් ඉයර් මම පදවිය හොස්පිටල් එකට ගියා මගේ තාත්තාගේ BSc හොයලා. තාත්තා සිංහල ජනතාවට ආදරේ. හැබැයි අපේ ජනතාවට අපි ආදරේ අයියා. ඒක මං කවදාවත් කියන්නේ නෑ මගේ ප්‍රභාකරන් දෙයියෝ නෑ. එහෙම කියලා කියන්න බෑ. මම මගේ ජනතාවට ආදරේ වෙන්න බෑ. ඉතින් මම දෙමළ නේ අයියා. ඒ නිසා තාත්තව එකගෙන ගියා. හැබැයි මං මේක ජනතාවට කියන්නේ මං සම්පූර්ණම සිංහල ජනතාව මං ඇත්ත කියන්න යන්නේ. මම ගිය සැරේ ගියා මගේ තාත්තාගේ ප්‍රශ්න මං හැම තැනටම ලංකාව හොයලා බලුවා තාත්තා නෑ. හිතලා බලන්න ඔයාලට අම්මා තාත්තා ඇතිනේ. එතකොට බයිරයක් එනවනේ මගේ තාත්තා කෝ කියලා. ඔයාලට කොටි වුණාට මට මගේ තාත්තා. ඒක මතක තියාගන්න. ඒ නිසා මම ගිහිල්ලා ICJ එකයි ICC එකටයි කම්ප්ලයින් එකක් දැම්මා මගේ තාත්තව හොයලා දෙන්න කියලා. මම අතනින් ගිහිල්ලා මම සාක්ෂි දුන්නා මගේ තාත්තා නෑ කියලා. අනුරාධපුර මැජිස්ට්‍රේට් දැන් කියනවා කෝ කියලා දන්නේ නෑ කියලා. මම මේක සිංහල ජනතාවට කියන්න ඕනේ. සමහර වෙලාවට සිංහල ජනතාව පස්සේ මේක දැනගත්තොත් මේ බලන්නකෝ අපේ විරුද්ධව මෙයා වැඩ කරලා හැබැයි අපේ සිංහලෙන් ලස්සනට කතා කරලා අපේ රැවට්ටුවා කියලා කියන්න පුළුවන්. ඒ නිසා මට දැනගන්න ඕනේ මට තාත්තා කෝ කියලා. අඩුම ගාන තාත්තා මරලා තිබ්බා නම් අද මම ආවිල්ලා මේක ඉන්නවා කියන්නේ මේ සිංහල කතා කරන්න පුළුවන් කියන්නේ මගේ තාත්තා නිසා. තාත්තා තමයි මට කියලා දුන්නේ සිංහල. හැබැයි අද නෑ, අද කොහෙද කියලා හොයන්න නෑ. කොච්චර කැකුව තියෙනවද කියලා හිතලා බලන්න කමක් නෑ. හැබැයි මම කවුරු මාව මරලා දැම්මොත් මගේ තාත්තා වෙනුවට මම පෙනී හිටිනවා.